ආයුබෝවන් යාළුවනේ, ගයා ඉංග්‍රීසි YouTube චැනලයට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඉගෙන ගන්නේ විදේශිකයෙකු හමු වුණොත් ආචාරශීලීව අහන්න පුළුවන් සරල ඉංග්‍රීසි ප්‍රශ්න 10ක්. එහෙනම් පටන් ගමු. පළවෙනි එක, Where are you from? ඔබ කොහෙන්ද? Repeat me, where are you from? ඔබ කොහෙන්ද? දෙවෙනි එක, What's your name? ඔබගේ නම මොකක්ද? Repeat me, what's your name? ඔබගේ නම මොකක්ද? තුන්වෙනි එක, Is this your first time in Sri Lanka? මේ ඔබගේ ශ්‍රී ලංකාවේ පළමු වතාවද? Repeat me, is this your first time in Sri Lanka? මේ ඔබගේ ශ්‍රී ලංකාවේ පළමු වතාවද? හතරවෙනි එක, How do you like Sri Lanka? ශ්‍රී ලංකාව ගැන ඔබට කොහොමද හිතෙන්නේ? Repeat me, how do you like Sri Lanka? ශ්‍රී ලංකාව ගැන ඔබට කොහොමද හිතෙන්නේ? පස්වෙනි එක, Which places have you visited? ඔබ ගිහින් තියෙන්නේ මොන මොන තැන්වලටද? Repeat me, which places have you visited? ඔබ ගිහින් තියෙන්නේ මොන මොන තැන්වලටද? හයවෙනි එක, How long are you staying here? ඔබ මෙහේ කොච්චර කාලයක් ඉන්නවද? Repeat me, how long are you staying here? ඔබ මෙහේ කොච්චර කාලයක් ඉන්නවද? හත්වෙනි එක, What do you do? ඔබ කරන රැකියාව මොකක්ද? Repeat me, what do you do? ඔබ කරන රැකියාව මොකක්ද? අටවෙනි එක, Have you tried Sri Lankan food? ඔබ ශ්‍රී ලාංකික කෑම රස බලලා තියෙනවද? Repeat me, have you tried Sri Lankan food? ඔබ ශ්‍රී ලාංකික කෑම රස බලලා තියෙනවද? නවවෙනි එක, What is your favorite place in Sri Lanka? ශ්‍රී ලංකාවේ ඔබ කැමතිම තැන මොකක්ද? Repeat me, what is your favorite place in Sri Lanka? ශ්‍රී ලංකාවේ ඔබ කැමතිම තැන මොකක්ද? අන්තිම එක, Can I take a photo with you? මට ඔබත් එක්ක ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? Repeat me, can I take a photo with you? මට ඔබත් එක්ක ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? මේ ප්‍රශ්න ඉගෙන ගත්තොත් විදේශිකයෙකු හමු වුණාම බය නැතුව කතා කරන්න පුළුවන්. අද වීඩියෝව ඔයාට ප්‍රයෝජනවත් නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. තව මේ වගේ සරල ස්පෝකන් ඉංග්‍රීසි පාඩම් ඉගෙන ගන්න ගයා ඉංග්‍රීසි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝවෙන් තවත් ප්‍රයෝජනවත් ඉංග්‍රීසි වාක්‍ය එක්ක හමු වෙමු. අදට ගිහින් එන්නම්. බයි බයි.